බලන්න අපිට බෑග්ග්‍රවුන්ඩ් එක හා විවිධ වර්ගයේ ආහාරවල ස්ප්‍රයිට්ස් නිර්මාණය කරලා තියෙන්නේ. අපි මේ ආහාර පෝෂ්‍යදායී ආහාරද ක්ෂණික ආහාරද කියලා ෂේන්ට අඳුර ගන්න උදව් කරමු. එහෙනම් අපි මුලින්ම ෂේන්ගේ ස්ප්‍රයිට් එක නිර්මාණය කරමු. මම මුලින්ම ස්ප්‍රයිට් ක්ලික් කරනවා. දැන් make new sprite at block එක මේ විදිහට drag කරන්න. දැන් මේ පුංචි තලයේ ක්ලික් කරලා ෂේන්ව තෝරමු. අපි මේ ස්ප්‍රයිට් එකේ ප්‍රමාණය 70 ලෙස සකස් කරමු. මම මුලින්ම ස්ප්‍රයිට්ස් ක්ලික් කරනවා. දැන් set size to block එක මේ විදිහට drag කරන්න. දැන් මේ පුංචි තලයේ ක්ලික් කරලා ෂේන්ව තෝරන්න. මෙතන 70 ලෙස ටයිප් කරන්න. දැන් මේ ළමයා මේ සමග ඉහළ පහළ දකුණට හා වමට ගමන් කරන්න අවශ්‍ය වෙනවා. ඒ සඳහා මම behaviors ක්ලික් කරනවා. දැන් sprite begins block එක drag කරනවා. දැන් මේ පුංචි තලයේ ක්ලික් කරලා ෂේන්ව තේරුවා. නැවත මම behaviors ක්ලික් කරනවා. දැන් moving with arrow keys block එක begins ඉදිරියට drag කරනවා.